අයිබන අපේ YouTube channel වල හැමෝටම ඉතින් ඔන්න අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ ෆෝන් එකෙන් කොහොමද ඔයාගේ කම්පියුටර් එක කන්ට්‍රෝල් කරන්නේ හරියට නිකන් Bluetooth mouse එකක් වගේ කියලා. ඉතින් මම මුලින්ම Play Store එකට යන්න Play Store එකට ගිහලා ඔයාලට පුළුවන් remote mouse කියලා search එකක් දාන්න. ඉතින් ඔයාලට මේක Play Store එකනොත් පුළුවන් ඔයාගේ iPhone එකක් තියෙනවා නම් ඔයාලට App Store එකෙන් හරහාත් ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මේක මේ විදිහට remote mouse application එක ඔයාලා download කරගන්න තියෙන්නේ phone එකට. ඉතින් ඒක ගොඩක්ම lazy වැඩක්. ඉතින් ඊට පස්සේ ඔයා මේක open කරගන්න. ඊට පස්සේ ඔයා යන්න ඔයාගේ computer එකට. PC එකට ගියන් පස්සේ ඔයාලට පුළුවන් remote mouse කියලා Google එකේ search එකක් දාන්න. ඉතින් remote mouse කියලා search එකක් දැම්මන් පස්සේ ඔයාලට මෙන්න මේකේ පෙන්නනවා වගේම search result එකේ උඩීම බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් එන්න ඒකට යන්න. ඒ link එකට යන්න. ඒ site එකට ගියන් පස්සේ ඔයාලට මෙන්න මේ වගේ tab එකක් තමයි open වෙන්නේ. ඉතින් මෙතනදී ඔයාලට තියෙනවා watch video සහ get now කියලා. ඉතින් මෙතන get now එක click කරන්න. ඉතින් මෙතන step 1 එකේ තියෙන download remote mouse application එක. ඔයාලට iPhone එකට, iPad එකට, Android එකට සහ තවත් Android APK එකක් විතර download කරන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයා Windows දැන් මම තියෙන Windows නම් මම මෙතන Windows කියන එක click කරනවා. ඒකේ client එක තමයි මේ අපි computer එකට download කරගන්න ඕනේ. ඉතින් එතන client එක දෙවෙනියට තියෙන client එක download කරගන්න තියෙන Windows එකට. ඊට පස්සේ මම මෙතන මේ විදිහට start download දෙනවා. ඉතින් එතකොට application එක මේ විදිහට download වෙනවා. දැන් මේක open කරනවා. මෙතන open click කරන් පස්සේ අපිට ඒක administration එකෙන් තමයි open වෙන්නේ. Okay, ඉතින් administration එකෙන් open වුණාන් පස්සේ ඔයා මෙතන yes දෙන්න. yes දුන්නාන් පස්සේ setup එක අපිට open වෙනවා. ඉතින් මෙතනදී English දීලා okay කරන්න. ඊට පස්සේ මෙතනදී next කරන්න. create desktop shortcut next කරනවා. ඊට application එක automatically install වෙනවා. ඉතින් ගොඩක් කරලා යන්නේ නැහැ. ගොඩක්ම සරල application එක. මෙතන මේක ඇත්තට මේ application එක කියලා කියන්නේ මෙතන client තියෙන්නේ. application එක තමයි අපේ phone එකේ තියෙන්නේ. ඉතින් මෙතන finish දෙනවා. finish දුන්නාන් පස්සේ අපේ සම්පූර්ණ වැඩේ installation process එක සම්පූර්ණයෙන්ම complete. ඊළඟට අපිට තියෙන්නේ මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් මේක desktop එකට අපිට icon එකක් බලා ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මෙතන මුලින්ම මේක දුන්නාන් පස්සේ මෙතන මේ විදිහට අහනවා. ඉතින් ඔයා no thanks කරන්න. මෙතන instructions අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මම මේක වීඩියෝ කතා කරන නිසා. Okay. ඉතින් ඔයාගේ system එකකට ගියාන් පස්සේ බලා ගන්න පුළුවන් remote mouse application මේ විදිහ open වෙලා තියෙනවා. ඉතින් ඒක double tap කරාන් පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාගේ wifi connect කරලා තියෙන්න ඕනේ. ඉතින් wifi connect කරාන් පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම කලින් කනෙක්ට් කරලා තියෙන නිසා මේක ඔටෝමැටිකලි හැදිලා තියෙනවා. ඒක නිසා ගැටලුවක් නැහැ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ ෆෝන් එකේ ඇප්ලිකේෂන් එක ඕපන් කියන එක ක්ලික් කරන්න. ඉතින් ෆෝන් එකේ ඇප්ලිකේෂන් එක රිමෝට් මවුස් එක ඕපන් කරන් පස්සේ ඔයා Wi-Fi ෆෝන් එකෙන් සහ කම්පියුටර් එකෙන් දෙකෙන්ම කනෙක්ට් වෙලා තියෙන්න ඕනේ. ඉතින් මේක විශේෂයෙන් වැදගත්. කලින් මම ඕපන් ලා තිබ්බ නිසා මට එකපාරට වැටෙන්නේ නැත්නම් ඔයාලට සමහරක් විට account එකක් හදන්න ඕන වෙයි මට මතක විදියට. ඉතින් එහෙම වුණොත් පොඩම සරල විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔක්කොම access දෙන්න allow කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න විදිහට පෙන්නන වගේ device එක. ඉතින් මේ තියෙන්නේ මගේ device එක සිතුම් රශ්මික් කියලා. ඉතින් මේ තියෙන්නේ කම්පියුටර් එක මගේ. ඉතින් මම එතන click කරනවා. එතකොට මට ඒක connect වෙනවා බලා ගන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ green screen එකක් ආවා කියලා කියන්නේ ඔයා successfully connected කියන එක තමයි එතනදී අපිට බලා ගන්න අවස්ථාව තියෙන්නේ. හරි. ඉතින් දැන් මෙතන instructions සම්පූර්ණයෙන්ම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒවා swipe කරන්න ඒව දන්න නිසා. හරි. දැන් මෙන්න මේ විදිහට green screen එක වැටෙනවා කියලා කියන්නේ දැන් වැඩේ හරි. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ සම්පූර්ණයෙන්ම කම්පියුටර් එක එහෙම නැත්නම් ලැප්ටොප් එක Wi-Fi වලින් කනෙක්ට් කරලා තියෙන මේ ෆෝන් එකෙන් සහ කම්පියුටර් එකෙන් එහෙම නැත්නම් ලැප්ටොප් එකෙන් Wi-Fi වලට කනෙක්ට් කරලා තියෙනවා නම් ඔයාලට පුළුවන් රිමෝට් මවුස් එකක් විදිහට ඔයාගේ ෆෝන් එක පාවිච්චි කරන්න. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතනදී සම්පූර්ණයෙන්ම මගේ ෆෝන් එකේ මෙතන මේ ටච් පෑඩ් එක විදිහට භාවිතා කරලා මෙතනදී කන්ට්‍රෝල් කරනවා. මෙතනදී කිසිම දෙයක් වයර්ලස් කනෙක්ට් වෙලා නැහැ. සම්පූර්ණයෙන්ම Wi-Fi through තමයි කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට පුළුවන් ගොඩක්ම සරල විදිහට සහ ගොඩක් පහසු විදිහට සාමාන්‍ය දුර ප්‍රමාණයකදී Wi-Fi connection එක තියෙන දුර ප්‍රමාණය ඇතුළත අපිට මේක සම්පූර්ණයෙන්ම PC එක එහෙම නැත්නම් අපේ කම්පියුටර් එක එහෙම නැත්නම් අපේ ලැප්ටොප් එක කන්ට්‍රෝල් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් මෙතනදී අපිට keys වගේ දේවල් වලට type කරන්න පුළුවන්. එතන ඔයා පොඩක් options වලට තව ගියාන් පස්සේ මේකේ free version එකක් සහ paid version එකක් තියෙනවා. ඒකේ තවත් features තියෙනවා. ඉතින් අපිට සම්පූර්ණයෙන්ම mouse එකක් විදිහට අපේ PC එක කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඉතින් ගොඩක්ම සාමාන්‍ය Bluetooth mouse එකක් නැතුව ඔයාලට ගොඩක් සරලව මේක කරන්න අවස්ථාව තියෙනවා. ඉතින්
මේක ඉතින් ගේමින් වලට ඒ වගේ බ්ලූටූත් මවුස් එකක් නැහැ කියන එකට ඒකට රීප්ලේස් කරන්න බෑ. නමුත් සාමාන්‍ය දුරක ඉඳන් අපිට මේ වැඩේ ගොඩක් සරලව සහ පොඩක් පහසුවෙන් කරගන්න අවස්ථාව මේ රිමෝට් මවුස් ඇප්ලිකේෂන් එක through අපිට ලබා ගන්නත් අවස්ථාව තියෙනවා. ඒ වගේම මේකෙදී අපිට ගොඩක්ම ෆන්ක්ෂන් කරන්න තියෙන අපිට ගොඩක්ම අවශ්‍ය වෙන මේ බ්‍රවුසර්ස් කීපයක් සහ මේ අපිට අවශ්‍ය ඇප්ලිකේෂන්ස් කීපයක් මෙතන දීලා තියෙනවා. ඉතින් ඒක ක්ලික් කරන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන්. ඔටෝමැටිකලි අපේ කම්පියුටර් එකෙන් අපිට ඒක ඕපන් වෙනවා. ඉතින් ගොඩක් පහසුවෙන් අපිට මේ විදිහට අපේ ඩිවයිස් එක අපේ ෆෝන් එකෙන් අපිට පුළුවන් ඔයාගේ කම්පියුටර් එක හෝ ලැප්ටොප් එක වගේ ඩිවයිස් එකක් කන්ට්‍රෝල් කරන්න මෙන්න මේ විදිහට. ඉතින් ඊළඟ වීඩියෝ එකකට හම්බ වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. ඔයාලා හැමෝටම ජය වේවා.